අද මම හිතුවා ගොඩක් කට්ටිය අහලා තිබිච්ච ප්‍රශ්න ටිකකට ඒ ප්‍රශ්න වලට උත්තරයක් විදිහට වීඩියෝ එකක් කරා නම් හොඳයි කියලා. මොකද මට මේ ටිකේම වීඩියෝ එකක් කරගන්න බැරුණා වැඩ ගොඩක් තිබිච්ච නිසා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබෙ ප්‍රශ්නයක් තමයි විශේෂයෙන් මේ ඉලෙවල් කරන අංගින මාලිලා අයියා මේ වගේ වීඩියෝ කරන්න මොනවාද ඇත්තටම මොනවාද කරන්න මම මොනවාද කරපු ඩිග්‍රී එක මම දැන් මොනවාද කරන්නේ ඊළඟට මගේ ෆීල්ඩ් එකට මොනවාද තියෙන ජොබ් මාකට් සහ මම විශේෂයෙන්ම අහපු ප්‍රශ්නයක් තමයි අයියේ කොහොමද ෆස්ට් ඉයර් එකේ ඉඳන්ම ප්‍රස් ක්ලාස් එකක් නැත්නම් අපි කාගෙත්ම ඩ්‍රීම් එකක් වෙලා තියෙන ප්‍රස් ක්ලාස් එකක් ගන්න කොහොමද කියන මෙන්න මේ ප්‍රශ්න ගණනාවක් තිබ්බා. ඉතින් මම හිතුවා මේකට වීඩියෝ එකක් කරත් හොඳයි කියලා. ඉතින් මම පළවෙනි ප්‍රශ්නේ විදිහට ගන්නම් කොහොමද මම ප්‍රස් ක්ලාස් එකක් ගත්තේ. ඉතින් මේක ලොකුවට කියන දෙයක් නෙවෙයි ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක්. මොකද ප්‍රස් ක්ලාස් එකක් කියන දේ මගේ යුනිවර්සිටි එනකොට මම දන්නේවත් නැහැ ඩිග්‍රී එක ක්ලාසස් තියෙනවා. ඩිග්‍රී එක GPA එකක් තියෙනවා. මම මුකුත්ම දන්නේ නැහැ. ඉතින් මට මගේ ගෙදරින්වත් මට බෑකප් එකක් කරලා තිබ්බේ නැහැ ප්‍රස් ක්ලාස් එකක් ගන්න. මොකද අපේ ගෙදර ඇත්තටම අපේ අම්මලා තාත්තලා අපි ඉගෙනගෙන ඒ කියන්නේ ඒ තරම් දුරට එවයානස් එකක් තිබ්බේ නැහැ. ඉතින් ඇත්තටම කවුරුවත් කිව්වෙත් නැහැ. නමුත් ෆස්ට් ඉයර් එකේ ඉඳන්ම මගේ තිබ්බ එක දෙයක් තමයි කරන දේ උපරිම කරනවා. දැන් මම සාමාන්‍ය එක සෙම් එකක් පාඩම් කරනකොට ඒ සෙම් එකේ මට අමාරුම තියෙන තැන් ටික මුලින්ම ටච් කරනවා. විශේෂයෙන්ම මම එක පාඩම් කරන්න එක ක්‍රමයක් යොදාගත්තා. අනිවාර්යයෙන්ම හැම සබ්ජෙක්ට් එකටම එක දවසක් වෙන් කරගන්නවා. ඒ අමාරුම සබ්ජෙක්ට් වලට වැඩි අවධානයක් යොමු කරනවා. ඒ වගේම දැන් මට ෆස්ට් ඉයර් එකේ මම මෙහෙම මගේ මේ සිස්ටම් එක යනකොට මට තේරෙනවා මට ලකුණු වෙනවා. එනකොට මට පොඩි පොඩි අයිඩියාව මම වීඩියෝස් බැලුවා ප්‍රස් ක්ලාස් තියෙනවනේ නිකන් මට නිකන් හීනයක් කරගත්තා. මම සෙකන්ඩ් ඉයර් එකේ යද්දි මගේ හොඳ රිසල්ට් එකක් තිබ්බා. මම තර්ඩ් ඉයර් අවසාන වෙනකොට මම දැනගත්තා මට ප්‍රස් ක්ලාස් එකක් තමයි එන්නේ. ඉතින් මම ඒකට වැඩ කරා. ඇත්තරම විශ්වවිද්‍යාල ජීවිතය කියන්නේ ප්‍රස් ක්ලාස් එක විතරක් නෙවෙයි. ඇකඩමික් ජීවිතයක් විතරක් නෙවෙයි. ඇත්තරම බාහිර ජීවිතයක් තියෙනවා. නැත්නම් අර අපි පොතපත බදාගෙනම ඉන්නවා කියන එක ඒක එච්චර ගැලපෙන්නේ නැහැ. නමුත් මේක අර කම්බයින් වෙලා යන්න ඕනේ. ඇකඩමික් ලයිෆ් එකටත් සහ තමන්ගේ බාහිර ක්‍රියාකාරකමුත් කරගෙන තමන්ගේ ජීවිතය ගොඩ දා ගන්න ඕනේ. මොකද අපි කියනවානේ සරසවි ජීවිතේ නැවත හමු වෙන්නේ නැහැ කියලා අන්න ඒ වගේ තමයි. ඒ වගේම එක දිගට පාඩම් කරන එකත් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් මගේ තියරි එක අනුව මම සාමාන්‍ය පැය දෙකක් විතර පාඩම් කරනවා. සහ ඊළඟට මම පොඩි මට කැමති මම ස්පෝර්ට් එක මම ක්‍රිකට් මැච් බලන්න ආසයි මම මැච් බලනවා. එක්ක මම සින්දුවක් අහන්න ආසයි ඒ වගේ. ඒ වගේම තමයි ඇත්තටම සෙමිස්ටර් එකක් ලඟ වෙනකොට ඇත්තටම එක්සෑම් එකක් ලඟ වෙනකොට මම හොඳට පාඩම් කරනවා. මට සාමාන්‍ය එක්සෑම් එකට වාඩි වෙනකොට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා. මම මේකට අනිවාර්යෙන්ම මේකක් ගන්නවා. මම ඒ වගේ කොන්ෆිඩන්ස් එකෙන් තමයි වාඩි වෙන්නේ. මොකද මම ඇත්තටම පේපරේ දෙනකොටම දන්නවා පේපරේට ඇවිල්ලා තියෙන මේ ටික තමයි මම මේ ටික තමයි ලියන්නේ. මම විභාගයට වාඩි වෙනකොට මගේ කොන්ෆිඩන්ස් එකෙන් මට ෆුලි කොන්ෆිඩන්ස් එකක් තිබේ. කොන්ෆිඩන්ස් එක වෙන්නේ නැති මට ෆස්ට් ක්ලාස් එකකට යන්න පාර කපන්න නැත්තේ. අනිත් එක තමයි තමන් කරන දේ නැවත කිරීමක් තියන්න එපා. අපි කියන්නේ කෘතශ්‍ය කරනම් නාස්ති කරන දේ නැවත කිරීමක් නැනේ. කරන එක උපරිමයෙන්ම කරන්න. කොහොම ප්‍රතිඵල හම්බුනත් නැතත් ඒ කරන එක හොඳටම කරන්න. ඉතින් මම හිතන්නේ ෆස්ට් ක්ලාස් එක කියන්නේ ඕනම කෙනෙක්ගේ හීනයක් තමයි. ඒක හීනයක් වෙන්න දෙන්න එපා. කොහොම හරි ඒක හැබෑ කරගන්න try කරන්න. මම කියන්නේ තමන් වැඩ කරොත් ඒක කරගන්න බැරි කමක් නැහැ. ලෙක්චර්ස් වලට යන්න, දන්නේ නැති දෙයක් තියෙනවා නම් කෙනකින් අහගන්න සහ GPA එක මේන්ටේන් කරන්න. පුළුවන් තරම් ලකුණු A+ අතර තියාගන්න. දෙවෙනි එක තමයි ගොඩක් කට්ටිය අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි සර් ඔයාගේ නැත්නම් අයියෝ ඔයාගේ ඩිග්‍රී එක මොකද්ද? මම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අපරාධ විද්‍යාව අපරාධ යුක්ති අධ්‍යයන අංශය විසින් හඳුන්වලා දෙන නැත්නම් ලබා දෙන අපරාධ විද්‍යාව හා අපරාධ යුක්තිය උපාධිය තමයි මම ලබා ගත්තේ. BA Hons කියන ගෞරව උපාධියක්. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි කියන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාලවල ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය විතරයි රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් ඔෆර් කරන්නේ.
ඊළඟට මේක දැනට මං හිතන්නේ KDU ආරක්ෂක විද්‍යාලයත් ලබා දෙනවා. ඉතින් මේ අපරාධ විද්‍යාව ඩිග්‍රී එක තමයි මම කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටියගේ ආසාවක් තමයි අපරාධ විද්‍යාව ඩිග්‍රී එක කරන එක. ඉතින් ගොඩක් කට්ටිය අහනවා මම ඉතින් මට පුළුවන් විදිහට මම උත්තර ලබා දෙනවා. ඉතින් මගේ ඩිග්‍රී එක අපරාධ විද්‍යාව. ඊළඟට අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි මේ ඩිග්‍රී එකට මොනවද තියෙන ජොබ් මාකට් එක. මේකට ලොකු කතා බහක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඇත්තරම අපිට ඩිග්‍රී එකකින් හැමදේම අපිට ලැබෙන්නේ නැහැ. it is a paper qualification. but මේකට ලොකු කවරේජ් එකක් කවර් වෙනවා. සාමාන්‍යයෙන් 3 forces වල පොලිසි පැත්තට යන්න පුළුවන්. විශේෂයෙන්ම අපරාධ විද්‍යාව සාමාන්‍යයෙන් ඩිග්‍රී එක සාර්ථකව නිම කරපු කෙනෙක්ට පොලිසියට යෑමේ සම්භාවිතාව වැඩි. ඊළඟ කරෙක්ෂන් ඔෆිසර් කෙනෙක් වෙන්න පුළුවන්, ප්‍රොබේෂන් ඔෆිසර් කෙනෙක් වෙන්න පුළුවන්. අපි කියන්නේ ප්‍රජා විශෝධන කාර්යාලයක වැඩ කරන්න පුළුවන්. ඊළඟට බන්ධනාගාර නිලධාරි කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඊළඟට CID එකේ නේ අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුව වැඩ කරන්න පුළුවන්. නාකොටික් එකේ වැඩ කරන්න පුළුවන්. විශේෂයෙන් මන්ත්‍රාලයක ඖෂධ පාලක ජාතක මණ්ඩලේ ඒකේ අපිට මේ ජොබ් ඔපචුනිටිස් තියෙනවා සාමාන්‍යයෙන් අපරාධ විද්‍යාව කරපු අයට. ඊළඟ අපි කියන ළමා ආරක්ෂණ දෙපාර්තමේන්තුව, අතුරුදහන් වූවන්ගේ කාර්යාලය, ඊළඟට අපි තව කියනවා වික්ටිම්ස් ප්‍රොටෙක්ෂන් ඔතොරිටි එක, නැත්නම් සාක්ෂිකරුවන් ආරක්ෂා කිරීමේ අධිකාරිය. මේ වගේ ලොකු ඒරියා එකකට ටච් වෙනවා ඇත්තටම අපරාධ විද්‍යාව කරපු කෙනෙක්ට. ඇත්තටම අපරාධ විද්‍යාව කරලා මම දැනුවත්ව ලොකු තැන්වල ඉන්න කට්ටිය ඉන්න. සාමාන්‍ය ලංකාවෙත් නේ පිට රටවලත් ලොකු ලෙක්චරර් පෝස්ට් එකට, විශේෂයෙන්ම ලෙක්චරර් පෝස්ට් එකට යන්න පුළුවන්. සාමාන්‍ය ප්‍රස් ක්ලාස් එකක් කරන් තමන්ගේ හයර් ස්ටඩීස් ටික හරියට කම්ප්ලීට් කරගත්ත පස්සේ ලෙක්චරර් පෝස්ට් එකට උනත් යන්න පුළුවන්. මොකද ලොකු ඔපචුනිටි සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවට වඩා රටවල් වල මේ ක්‍රිමිනොලොජි කියන සබ්ජෙක්ට් එක ඉතාමත් ප්‍රසිද්ධයි. විශේෂයෙන්ම මම නිකම් රිෆර් කරලා බැලුවා එංගලන්තේ ගත්තට පස්සේ MSc එක දෙන MSc in criminology හැම යුනිවර්සිටි එකකම criminology සබ්ජෙක්ට් එක දෙන. එච්චරටම ප්‍රසිද්ධ සබ්ජෙක්ට් එකක් තමයි criminology කියන්නේ. ඉතින් දැනට ලංකාවේ එච්චර ප්‍රසිද්ධ නොවුනට ගොඩක් overseas crowd එක මේ සම්බන්ධව awareness එකක් තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි මේ criminology සබ්ජෙක්ට් එකෙන් අපිට තියෙන opportunities. ඇත්තටම මේකේ තියෙන opportunities ගත්තට පස්සේ මේකෙන් අපිට job market එකට යන්න පුළුවන්. සහ මේකෙන් අපි හිතන්නකෝ තව කෙනෙක් higher studies වලට යන්න ඉන්නවා, MPhil කරන්න හිතන් ඉන්නවා, PhD දක්වා ඉගෙන ගන්න හිතන් ඉන්නවා. ගොඩාක් scholarships තියෙනවා. මම දැනුවත්ව හංගේරි, ඉතලි scholarship ගොඩාක් තියෙනවා criminology වලට. ඉතින් මේ වගේ ගත්තට පස්සේ ඇත්තටම ක්‍රිමිනොලොජි වලට ගොඩාක් ඔපචුනිටිස් තියෙනවා. වෙන රටවල් වල ගිහිල්ලා PhD එක කරන්න පුළුවන්, fully funded scholarship. ඉතින් මං හිතනවා මං අද මම කවුද කියලා. ඉතින් විශේෂයෙන් තව එක ප්‍රශ්නයක් අහලා තිබුණා මට දැන් තමයි මතක් වුණේ දැනට මම මොනවද කරන්නේ කියලා. ඉතින් මම මේ ඇත්තටම කතා කරන්නත් කැමති නැහැ. නමුත් අර මට හිතුණා වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. ඉතින් බලන කෙනෙක් මොන හරි ඉම්ප්‍රෙෂන් එකක් කළා තමන් මේකෙන් මොකක් හරි වීඩියෝ එකේ පොඩි කැලලක් හරි තමන්ගේ ජීවිතේ හැරවුම් ලක්ෂයක් කරගන්න ඒක මට ගොඩක්ම මගේ ප්‍රයිවට් ලයිෆ් එකේ ඇත්තටම මට ඒක සතුටක්. මම දැනට ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ අපරාධ විද්‍යා අධ්‍යනාංශයේ සහාය කතිකාචාර්ය කෙනෙක් විදිහට වැඩ කරනවා. සහ තව විශ්වවිද්‍යාලයක ආරාධිත දේශකයෙක් විදිහට වැඩ කරනවා. ඉතින් තව වැඩ ගොඩාක් මගේ අද ඇක්ටිවිටීස් විදිහට යනවා. ඉතින් මේ විදිහට මම දැනට ලෙක්චරින් පෝස්ට් එකේ තමයි වැඩ කරන්නේ. ඉතින් මං හිතනවා කාට හරි මේ වීඩියෝ එක ලොකු ඉම්ප්‍රෙෂන් එකක් වෙනවා නම් තමන්ගේ ජීවිතේ හැරවුම් ලක්ෂයක් වෙන එක මට ලොකු සතුටක්. ඉතින් මං හිතනවා මම අද වීඩියෝ එකකින් මම කවුද කියලා පොඩ්ඩක් හඳුන්වන්නට ඇති. මොකද මං ඊට කැමති නෑ හඳුන්වන්න. මං ගොඩාක් වීඩියෝස් කරා. ගොඩක් කට්ටිය අහපු ප්‍රශ්නකට උත්තරයක් විදිහට තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් අපි ගිහිල්ලා එන්නම්. තව ඉස්සරහට මේ වගේ පොඩි හොඳ තමන්ට වැදගත් වෙන වීඩියෝස් ටිකක් අරගෙන ඉන්නම්.